Welcome to your channel. Unauthorized item එකක් remove වෙච්ච මීට සිමිලම එකක් මම කරලා තියෙනවා. ගොඩක් ඒවා සිමිලම කරලා තියෙනවා කියන්නේ එතකොට ඒව කොච්චර බලලා නැද්ද කියන ප්‍රශ්නෙත් තියෙනවා. සමහර ඒවා තියෙනවා මේ මම දැක්කා group එකෙත් දාලා තියෙනවා මෙන්න මේක remove කරගන්න මේව කරන්න එපා කියන එක. හැබැයි already එකට කරලා තියෙනවා වීඩියෝ එකක්. ඉතින් refer කරන්න මේ free කරන්නේ මගේ කාලයත් manage කරගෙන මම කරන්නේ free දෙන information ටික. ඉතින් ඒක බලන්න බලලා තමන් ගොඩනගන්න. right awareness එකකින් මේක තමයි build up කරන්න. මේ වගේ item තියෙනවා නම් ephelponline@gmail.com කියන email address එකට එවන්න subject එක zero remove යටතේ. එතකොට list කරන්න ඕන මොනද item ගැන තියෙනවා නම් හිතනවා නම් mute sessions තියෙනවා. mute session ගොඩක් successful. mute session ගැන වෙනම playlist එකක් තියෙනවා. ගිහලා බලන්න. ඒකෙන් ලොකු information එකක් ගන්න පුළුවන් වෙනවා. We had removed our listing because it didn't follow Vero unauthorized item policy. Unauthorized copies are counterfeits are illegal and not allowed on eBay. eBay දාන්න බෑ. The listing was reported by the Smiley company for violating their copyright. මෙතන Smiling assassin හරි මොකක් හරි කියලා කරලා තිබ්බා. ඒකේ part 2 කියලා කියන්න පුළුවන්. ඉතින් ඒක කරන්න යන්න එපා. Smiley කියන logo එකට ඒ කියන්නේ icon එකට තමයි emoji එකට තමයි මේක වදින්නේ. මෙතන තියෙනවා email address එකත් ඒකට අනිවාර්යයෙන්ම email එකක් දැමිය යුතුයි. දැමලා අපි කියන්නේ සමාව අයදින්න ඕන. නැත්නම් court orders වලට තමයි එන්නේ. Smiley face decal tapestry wall hanging happiness vintage collectible wall art. හොඳ words එකක් දාලා තියෙනවා. මේ keywords එකකුත් හැබැයි ඒක අහුවෙලා තියෙනවා. මෙන්න මේක smiley face එකට තමයි ඒක ඇවිල්ලා තියෙන්නේ. ඒ සහෝදරය තව ටිකක් share කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ දේවල් list කරන්න යන්න එපා remove වෙන නිසා. Don't try this. add to list එකට දාගෙන try කරන්න යන්න එපා. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක Keepel Hub ඒකත් subscribe කරන්න. තව තියෙනවා Anthony Mendes Anthony M channel එක යක්ෂකයා channel එක තියෙන යක්ෂ group තියෙනවා. මේ හැම එකකින්ම ඔයාලට guidance ලබා ගන්න පුළුවන්. ඒ හැමදේම information description එකේ තියෙනවා. Thank you for watching. Bring model Sri Lanka. Happy selling.